සකස්. උල්වැසීම උද්වේගකාරී. ඉවසීමෙන් තොර වී සියල්ල විනාශකාරී. විනාශ කර හැඟුම් ගෙන ඒම අධිවේගී. මේ සියල්ල වේවි මගේ අභිජානි. සමාජ මත ගැටුම් බොහොමයි. මේ අතර ගැටුම මුල මිනිසයි. මිනිසා රට වනසයි. මහින වනන්ද නමින් ලොව පතලයි. වනිතවන් ලොව කලඹයි. රූ නාරි ත්‍රිව විතද පතුරයි. මා කෙදිනක වතර නොනතුවයි. මෙලෙසින් මා මගේ හඩ මේ ලෝකෙ පතුරයි. රන් අකුරින් ලියවන්නේ මං මගේ වදන් අහුර. කෙදිනක හෝ මා මේ රචිත කරන ආස නෑ කවුරුත් සම. ආස වෙන්නට සර්ව සම. මේ සියල්ල මට වේ සක් විත්ති සක් විත්ති. මහ වැසි ඇද හැලෙයි මේ මහ පොළොවට. මා හඩින් හෙන ගහයි හොල්ලලා සක්වල. හෙන හඩ රව් පිළි රව් වී අහසට. දෙවියොත් වදීවි මන්දාරම් මන්දාරම්. ඉවසීම ඉවසීම උද්වේගකාරී. ඉවසීමෙන් තොර විසීම උද්වේගකාරී. ඉවසීමෙන් තොර වී සියල්ල විනාශකාරී. විනාශ කර හැඟුම් ගෙන ඒම අධිවේගී. මේ සියල්ල වේවි මගේ අභිජානි. සමාජ මත ගැටුම් බොහොමයි. මේ අතර ගැටුම මුල මිනිසයි. මිනිසා රට වනසයි. මහින වනන්ද නමින් ලොව පතලයි. වනිතා වන ලොව කලඹයි. රූ නාරි විතද පතුරයි. මා කෙදිනක වතර නොනතුවයි. මෙලෙසින් මා මගේ හඩ මේ ලෝකෙ පතුරයි. රන් අතුරයි මේ ලෝකෙ පතුරයි. රන් ලෝකෙ පතුරයි. මෙලෙසින් මා මගේ හඩ මේ ලෝකෙ පතුරයි. රන් අතුරයි රන් අතුරයි රන් අකුරින් ලියවන්නේ මං මගේ වදන් අහුර. කෙදිනක හෝ දෙහි රචිත කරන ආස නෑ කවුරුත් සම. ආස වෙන්නට සර්ව සම. රන් අකුරින් ලියවන්නේ මං මගේ වදන් අහුර. කවුර කවුර.